සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් හැම දෙනාම. අපි අද බලමු කොහොමද Windows 10 environment එකේදී තමන්ගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් තමන්ගේ ඩෙස්ක්ටොප් PC එකේ MAC address එක හොයාගන්නේ කියලා. ඔයාලට මෙතන පේනවා search the web and Windows කියලා search area එකක් තියෙනවා. මෙතන ඔයාලා ටයිප් කරන්න CMD කියලා. CMD කියලා ටයිප් කරාම උඩින්ම පෙන්නනවා command prompt කියලා එකක්. ක්ලික් කරන්න ඒක උඩ. එතකොට ඔයාලට මේ විදිහට command prompt window එක බලා ගන්න පුළුවන්. මෙතින්ද ඔයාලට තියෙන එක කමාන්ඩ් එකයි ටයිප් කරන්න ipconfig space එකක් තියලා forward slash all, ipconfig forward slash all කියලා ටයිප් කරලා එන්ටර් කරන්න. එතකොට මේ වගේ ලොකු ඩිස්ක්‍රිප්ෂන් එකක් ඔයාලට ඩිස්ප්ලේ වෙනවා. මෙතනින් ඔයාලා බලන්න ඕන MAC address එකට අදාළව Ethernet adapter Ethernet කියලා ඒරියා එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. අන්න ඒ ඒරියා එකේදී මේ physical address කියන එක තමයි ඔයාලගේ PC එකේ එහෙම නැත්නම් ඔයාලගේ ලැප්ටොප් එකේ MAC address එක වෙන්නේ. Physical address Ethernet adapter Ethernet කියන ඒරියා එකේ physical address කියන එක තමයි ඔයාලගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් PC එකේ MAC address එක වෙන්නේ.